Friends, welcome back to my gameplay videos. ඔන්න ඉතින් අද මං අරන් ඇවිල්ලා තියෙන්නේ Super City එකේ තවත් gameplay එකක්. ඉතින් මේකේ මං පොඩ්ඩක් වෙනස් එකක් තමයි අරන් ඇවිල්ලා තියෙන්නේ. මේකේ අර ෆයිට් සීන් එකක් නැතුව මං ස්ටෝරි එක ප්ලේ කරගෙන යනවා. ඉතින් ඔයගොල්ලන්ට මේ වගේ ස්ටෝරි කියලා එන්නේ ඒක උඩ ටච් කරන්න. ඉතින් ඊට පස්සේ මෙතන continue start new කියලා තියෙනවා. ඉතින් මේ start new කියලා එක ඔබලා අපිට පුළුවන් මේ දෙකෙන් කැමති එකක් තෝරගන්න. ඉතින් මම මේක තෝරගත්තා. මේ විදිහට එක එක චරිත එක එක කැරක්ටර් ගොඩක් එනවා අපිට තෝරගන්න කැමති එක්කෙනෙක්ව. ඉතින් මෙතන කැප්ටන් ඇමරිකා ඉන්නවා. ඒ වගේම අපි දන්න ඇවෙන්ජර්ස්ලාත් ඉන්නවා. ඒ වගේම අපි දන්නේ නැති වීරයොත් මෙතන ඉන්නවා. මෙතන මේ විලන්ස් කියන්නේ හතුරෝ, හීරෝස් කියලා අපේ හීරෝස් ගොඩේ ඉන්න සුපිරි වීරයෝ ටික. මේ ඉන්නේ විලන්ස්ලා. මේ ඉන්නේ විලන්ස්ලාත් හීරෝස්ලාත් නොවන අය, ඔය දෙකටම නැති අය. හීරෝස්ලාගේ ඉතින් මං පැත්තෙන් එක්කෙනෙකු තෝරගන්නම් ගයිස්. මේ වගේ ඔයගොල්ලන්ටත් පුළුවන් හොඳට බලලා ඉතින් වුල්වරිනුත් ඉන්නවා ගයිස් මෙතන. ඉතින් මං අපේ පරණ සුපිරි වීරයෙක් තෝරගන්නවා. ඉතින් අපේ සුපිරිම වීරයෙක්ව. ඉතින් මං අයන් මෑන් තෝරගන්නවා ගයිස්. ඉතින් මේ වගේ අපිට අපේ ගෙදර දැක් ගන්න පුළුවන් ටෝනි ස්ටාර්ක් ඉන්න තැන වන්දා. අනේ මං දැන් හිතා ගන්න බෑ ටෝනි ස්ටාර්ක් මේ වගේ තැනක ඉන්නවද කියලා. ඉතින් සල්ලිත් තියෙනවා අපිට මේ සල්ලි මේ ගන්න පුළුවන්, අපිට කතා කරන්න පුළුවන්, මේකේ අපිට නිදා ගන්නත් පුළුවන් ගයිස්. මෙන්න වගේ ඇඳ උඩට ගියාම අපිට නිදා ගන්නත් පුළුවන්. ඉතින් අපි එළියට යන් ගයිස්. අපි එළියට යන්. ඉතින් මේ වගේ අපි එළියට ගියාම අපිට මේ වගේ දැක ගන්න පුළුවන්. ඉතින් මෙතන ෆ්ලෑෂ් ඉන්නවා. ඉතින් මේ වගේ මේ දම් පාට බෝතලේ අපි බිව්වහම අපේ සුපිරි බලය එනවා. දැක්ක නේද ගයිස්? ඉතින් අයන් මෑන් වුණා. ටෝනි ස්ටාර්ක් අයන් මෑන් ආමර් එක ඇඳගත්තා. ඉතින් අපේ ටෝනි ස්ටාර්ක් ඉන්නවා ගැම්මට. ඉතින් අපි ෆ්ලෑෂ් එකක් ගහමු ගයිස්. ඔයාලන්ට පේනවා ඇති මේ වගේ අපිට ඕපන් වර්ල්ඩ් විදිහට ප්ලේ කරන්න පුළුවන්, ඕන තැනක යන්න පුළුවන්, ඕන එක්කෙනෙක්ට ඇටැක් කරන්නත් පුළුවන්. ඉතින් ෆ්ලෑෂ් වුණත් ඇටැක් කරන්න පුළුවන් බය නැතුව. ගයිස් දැක්කනේ මං ෆ්ලෑෂ් එකක් ගැහුවා. මොකද්ද ඔය ෆ්ලෑෂ් කියන්නේ ගයිස්? මේ ෆ්ලෑෂ් එක ඉවරයක් කරමු. ඉතින් දැක්කනේ ගයිස් මේ වගේ කට්ටිය පරාද කරාම ඒගොල්ලන්ගේ මේ හෙල්ත් එකත් අපිට එනවා. හෙල්ත් එකෙන් පොඩ්ඩක්. ඉතින් අපිට ෆ්ලයි කරන්නත් පුළුවන් ගයිස්. අයන් මෑන් ගෙන් ෆ්ලයි කරන්නත් පුළුවන්. ඉතින් ආයෙ ඔයගොල්ලන්ට පේනවාද සාමාන්‍ය තත්ත්වයට ආව මං. ඉතින් මෙන්න මේකෙන් ඔයාලට පුළුවන් අයන් මෑන් වෙන්නත්, ඒ වගේම ආපහු ටෝනි ස්ටාර්ක් වගේ වෙන්නත් පුළුවන්. ඒ වගේ සාමාන්‍ය මිනිස්සුන්ටත් අපිට පුළුවන් ඇටැක් කරන්න. සාමාන්‍ය මිනිස්සු අපිට ඇටැක් කරන්න ආවොත් නම් ඉතින් ගැලවිලා නෑ ගයිස්. අපි දැන් සාමාන්‍ය වෙමු ගයිස්. ඉතින් මේ වගේ බයික් පදින්නත් පුළුවන් අපිට. අපිට මේ බයික් එකේ යන්නත් පුළුවන්. ඉතින් ගයිස් ඔයගොල්ලෝ මගේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. මතක ඇතුව බෙල් අයිකන් එකත් ක්ලික් කරන්න. එතකොට මම වීඩියෝ එකක් දාපු ගමන් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. දැන් වීඩියෝ එක හොඳයි නම් ලයික් කරන්න. තවත් යාළුවෙක්ට මම වීඩියෝ ෂෙයා කරන්න. ඉතින් ඔය වගේ තමයි ගයිස් අපිට ඕන එක්කෙනෙක් අරන් මේ වගේ ඕපන් වර්ල්ඩ් ප්ලේ කරන්න පුළුවන්, ඕන දෙයක් කරන්න පුළුවන්. ඉතින් අදට වීඩියෝ එක ඉවරයි ගයිස්. එහෙනම් කොල්ලෝ අපි ගියා..